ජර්මනියේ කානු කියන්නේ මේ කානු වලට නෙමෙයි, මෙන්න මේ වලට. මෙන්න මේක තමයි එස්ලින්ගන් වල කායැක් ක්ලබ් එක, නැත්තම් කානු ක්ලබ් එක. මේ කට්ටිය දැන් ඒගොල්ලන්ගේ කායැක්ස් පටවගෙන ගෙවල් වලට ගෙනියනවා මං හිතන්නේ. මොකද දැන් වින්ටර් එක එන නිසා, ඉතින් සීතල වැඩි යන්න බෑ වතුරේ. මේ කායකින් ක්ලබ් එක තියෙන්නේ නෙකා ගඟ ඉස්සරහමයි. සමර් එකට අපිට පුළුවන් ඉතින් කායැක් එකක් අරගෙන ඇවිල්ලා බෝට්ටුවෙන් යන්න. ඒවා ඔක්කොම ෆ්‍රී, බෝට්ටුවත් ෆ්‍රී. ඔයාට ක්ලබ් එකේ මෙම්බර් කෙනෙක් වෙන්න ඕන නම් අවුරුද්දට ගෙවන්න තියෙනවා යුරෝ 100 ගාණක්. ඒක ඉතින් එච්චර ලොකු ගාණක් නෙමෙයි. ඊට ඉස්සෙල්ලා ඔයාට පුළුවන් පැදලා බලන්න ඔයාට ඉතින් කායැක් එක සෙට් වෙනවද කියලා. සෙට් වෙනවා නම් ඊළඟ අවුරුද්දේ ඉඳලා මෙම්බර්ෂිප් එක ගන්න පුළුවන්. එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් අපි හම්බ වෙමු. ජය වේවා. Auf Wiedersehen. Tschüss.